සාදරයෙන් පිළිගන්නවා SL+ YouTube channel එක වෙතට ඔයාව. ඉතින් අද මම කතා කරන්න හදන්නේ මේ මෝටරේ තියෙන සියලුම අංග උපාංග පිළිබඳව කතා කරනවා. මේවා කොටස් මොනවද? මේවා පම්ප් එක සයිඩ් එකේ මොනවද වෙන්නේ? ඊට පස්සේ මේකේ වයින්ඩින් එක පැත්තේ මොනවද වෙන්නේ කියන යනාදී සියලුම දේවල් කරුණු පිළිබඳව කතා කරන්න හදන්නේ. ඉතින් අපි බලමු ඉස්සෙල්ලම මේ වතුර අදින පැත්ත. එහෙමත් නැත්නම් මෝටර එකේ පම්ප් එකේ වෝටර් පම්ප් එක සයිඩ් එක පිළිබඳව. ඉතින් මෙන්න මේ කොටසට කියන්නේ සක්ෂන් ලයින් එක කියලා. මේ කොටසට කියන්නේ සක්ෂන් ලයින් එක. ඒ කියන්නේ ඉන්පුට් එක කියලා සඳහන් කරනවා. මේ පැත්තේ අවුට්පුට් එක කියලා සඳහන් කරනවා. මේ කොටස කියන්නේ ඉන්පුලර් එක කියලා. ඉන්පුලර් එක මේක ඇතුලේ තියෙන්නේ මේක ඉන්පුලර් එකේ හවුස් ගාඩ් එක ඉන්පුලර් එක. මේ ඉන්පුලර් එක පුංචි එක ඉන්පුලර් එක ලොකු එකකුත් තියෙනවා. ඊට පස්සේ තව මේකේ තියෙනවා ට්‍රේන් නට් එක. මේ මෙතනින් වතුර උලන් අරින්න භාවිතා කරන නට් එක වගේ මෙන්න මෙතන යටත් තියෙනවා මෙතන ඒ වගේ පොඩි නට් එකක්. මේකේ ඉන්පුලර් එකේ තියෙන වැඩි වතුර ටික බිමට අයින් කරන්න. මෝටර එක ගන්නකොට අනිවාර්යෙන්ම ඉන්පුලර් එක ලොකු එකක් අරගන්න. මොකද ඉන්පුලර් පොඩි එකේ තියෙන ප්‍රශ්නයක් තමයි ඉන්පුලර් එක පොඩි එක ප්‍රශ්නයක් නැහැ. නමුත් අවුරුදු 3ක් වගේ යනකොට මේ ඉන්පුලර් එකේ පුංචි හින්දා වයින්ඩින් එක බහිනවා. ටික කාලයක් යනකොට ඒ බහිනකොට මොකද මේකේ වතුර අදින ප්‍රෙෂර් එක එන්න ටික ටික අඩු වෙනවා. අඩු වෙලා ඊට පස්සේ වයින්ඩින් එක බැස්සට පස්සේ මෙයා වතුර අදින එක ටිකක් අඩු වෙනවා. ඊට පස්සේ පැය භාගයක් වගේ යන එව්වක් තියෙනවා. මේකේ හොඳටම මෝටරේ සවුත් වුණාට පස්සේ එහෙම වුණාට පස්සේ වට ආපහු නැවත රීවයින්ඩ් කරන්න වෙනවා. රීවයින්ඩ් කරත් අර වගේ තමයි සාමාන්‍යයෙන් අවුරුදු 3ක් වගේ යනකොට ආයේ ඒ වගේ ප්‍රශ්න එනවා. ඉතින් මේක නිසා ඔයාට කරන්න තියෙන හොඳම වැඩේ තමයි ඉන්පුලර් එක ලොකු එකක් ගන්න එක. මොකද්ද මේ ඉන්පුලර් එක කියන්නේ? මේ තියෙන ඉන්පුලර් එක. මේකේ මේ පොඩි ඉන්පුලර් එක පොඩි ඉන්පුලර් එකේ වෙන්නේ මේ දෙපැත්තේ ඔයාට මෙහෙම ගත්තාම පේනවා මේ දෙපැත්තෙන් කට්ට තියෙන්නේ. මේ දෙපැත්තේ හැපිලා ස්පීඩ් එක තමයි මෙයා කරකවලා උඩට වීසි කරන්නේ. අනිත් එකේ ලොකු ඉන්පුලර් එකේ තියෙන්නේ මැද්දෙන් වතුර අරගෙන මේ කටවල් අස්සෙන් ඇතුලෙන් වීසි කරන්නේ. මේ කටවල් ඇතුලෙන් වීසි කරන්නේ මේ වගේ දෙපැත්තට ප්ලේට් එකක් මේ සම්බන්ධ වෙලා ඒක ඇතුලෙන් තමයි වතුර පාර එළියට වීසි කරන්නේ. ඉතින් ඒ ඉන්පිලර් එක හොඳයි මේ ඉන්පිලර් එකට වැඩිය. ඔයා ගන්නකොට අනිවාර්යයෙන්ම ඉන්පිලර් ලොකු වෝටර් පම්ප් එකක් ගන්න. මේ පොඩි එකේ එනවා මෙන්න මේ වගේ සීල් එකක්. වෝටර් සීල් එකක් වටේ මෙන්න මේක වටේ එන්නේ වෝටර් සීල් එක. මේ සීල් එක ගහන්න ඕන අනිවාර්යෙන්. සමහර ඒවා ගහන්න අවශ්‍යතාවයකුත් නැහැ. ගහලා දැම්මොත් හොඳයි. ඉතින් මේකේ වෝටර් සීල් එක ගැන කතා කරලා පස්සේ මේ තියෙන වෝටර් සීල් එක මෙන්න මේ කොටසෙත් මෙන්න මේ පැත්තේ තියෙනවා වොෂර් එකක්. මේ වොෂර් එකට මෙන්න මේ මුදුව වගේ කොටසක් මේ මුදුව වගේ කොටස තියෙනවා. මෙන්න මේ මුදුව කොටස මේකේ මෙන්න මේ ඇතුල් පැත්තට තමයි සම්බන්ධ වෙන්නේ. ඔබලන්ට පේනවද දන්නේ නැහැ. මෙන්න මේකේ ඇතුල් පැත්තට මේක සම්බන්ධ වෙන්නේ. මේක ඇතුල් පැත්තට දාලා ෂාෆ්ට් එක ගහලා ඊට පස්සේ තමයි මේක මේ ෂාෆ්ට් එක දිගේ ඇතුළට දාන්න ඕනේ. මේ ෂාෆ්ට් එක දිගේ ඇතුළට බැස්සුවට පස්සේ මෙතනින් වතුර එළියට යන්නෙත් නැහැ. මේ පැත්තෙන් හුලං ඇතුළට එන්නෙත් නැහැ. ඒ දෙක ඒ කාර්යය සිද්ධ වෙන්නේ මෙන්න මේ දෙක හරියටම මෙන්න මෙහෙම සම්බන්ධ වුණාට පස්සේ තමයි ඒක වෝටර් එක සීල් වෙන්නේ. ඊට පස්සේ ඉන්පිලර් එක දානකොට මේ ඉන්පිලර් එකේ පුංචි කී කට්ටයක් තියෙන්නේ. මෙන්න මේ කී කට්ටේ. මේ කී කට්ටේ ෂාෆ්ට් එකට දාලා මේක පස්සට තල්ලු කරන්න ඕනේ. ඊට පස්සේ මෙන්න මේ වගේ ලොක් එකක් එනවා. මෙන්න මේ ලොක් එක. මේ ලොක් එක දාන්න ඕනේ. ඊට පස්සේ ඉම්පිලර් කීයටවත් ඉස්සරහට තල්ලු වීමක් වෙන්නේ නැහැ. ඒ ලොක් එකෙන් මෙයා හෝල්ඩ් කරගෙන ඉන්නවා මේකේ ෂාෆ්ට් එක. ඊට පස්සේ මෙන්න මේ වගේ වොෂර් එකක් තියෙනවා.
මේ වොෂර් එකේ ඉන්නේ රබර් වොෂර් එකක්. මෙන්න මේ දෙක මැද්දට වැටෙන්නේ. මේ ෂාෆ්ට් එක මැද්දට. ඒ කියන්නේ වෝටර් පම්ප් කරන කොටසයි ඊට පස්සේ මෙතනින් මේ පැත්තේ මෝටර් සයිඩ් එකයි කොටස් දෙකක් තියෙන්නේ. මෙතනින් මෝටරේ පැත්ත ආරක්ෂා කරගන්න තමයි මේ සීල් එක දාලා තියෙන්නේ. මේ සීල් එකක් වල තමයි වොෂර් එකක් තියෙන්නේ. මේ වොෂර් එකෙන් මේ පැත්තේ රේසර් වලට සහ රේසරෙන් මේක ඇතුළට වතුර ගලා ඒම අඩු කරන්න. වතුර හදිසියවත් මේක වෝටර් සීල් එක ගියොත් එහෙම මේ පැත්තේ මෝටරේට වතුර එන්නේ නැති වෙන්න තමයි මේ සීල් එක දාලා තින්නේ. එතකොට මේක හරහා බිමට වැටෙන්න තමයි මේ සීල් එක දාලා තියෙන්නේ. ඊට පස්සේ මේ කොටස මේ තියෙන රේසර් ඊට පස්සේ මෙන්න මේ කොටසට කියන්නේ මෙන්න මේ තියෙන්නේ රෝටර් එක කියලා. මේ රෝටර් එකේ වතුර මෝටර හුඟක් වතුර මෝටර වල එන්නේ මෙන්න මෙහෙම සයිඩ් එකට. මෙහෙම කෙලින් එනේවත් තියෙනවා. ඒ කෙලින් එන එකට වැඩිය මේක ස්මූත්ලිව එන්නේ ස්පෝල් එක එනකොට මම පළවෙනි වීඩියෝ එකට කතා කරලා ඇති. පළවෙනි වීඩියෝ එක ඔයා බැලුවේ නැත්නම් ඒක නරඹ බලන්න කියලා මම කියනවා. ඒකෙන් හොඳ අදහසක් ගන්න පුළුවන් මේකේ වයින්ඩින් එක පැත්තකින් උනත් සමරිය දල අදහසක් කරගන්න පුළුවන්. ඒකේ වයින්ඩින් එකෙන් මේක NS පෝල් එකට සම්බන්ධ වෙන්නේ NS පෝල් එකත් එක්ක මෙහෙම NS කියන කොටස් දෙවලට යනකොට මෝටරේ චලනය වෙනකොට මේක ස්මූත්ලිව රොටේට් වෙනවා. මේක අර පැන වගේ රොටේට් වීම අඩුයි. ස්මූත්ලිව රොටේට් වෙන්න තමයි මෙහෙම හැඩයට තියෙන්නේ. එතකොට NS පෝල් එක මෙයා නිවැරදිව හඳුනාගෙන ස්මූත්ලිව රොටේට් වෙන්න තමයි මෙහෙම තියෙන්නේ. මේක තමයි රෝටරේ. මේකේ චුම්බන කොටස් මෙහෙම පැත්තට සම්බන්ධ කරලා තියෙන්නේ. පැත්තට ගහලා තියෙන්නේ. එතකොට මේකේ චුම්බන කොටස් ටික මේ පැත්තෙන් තමයි ගහලා තියෙන්නේ. ඔයගලන්ට පේනවා ඒක. මෝටරේ මෙන්න මේ කොටස් වලට මේ පැත්තෙන් තියෙන ඇන දෙක දාලා බිමට අල්ලන්න පුළුවන්. ඊට පස්සේ මෙන්න මේවට කියන්නේ කූලින් ෆින්ගර්. කූලින් ෆින්ගර් කියන්නේ මොකද? මේ ඇතුලේ තියෙන කොයිල් එක රත් වෙනවා. රත් වුණාට පස්සේ මේ ෆින්ගර්ස් වලින් එළියට අරගන්නවා. මේගොල්ලෝ එළියට අරගෙන ඊට පස්සේ මෙයාගෙන් තමයි මේ පැත්තෙන් ෆෑන් එකකින් කූල් පාර එනකොට ඒ කියන්නේ ෆෑන් එකෙන් හුලං එනකොට මේ ෆින්ගර්ස් වලින් මෙයා කූල් කරගන්නවා. ඒක තමයි මේකේ කූලින් ෆින්ගර්ස් විදියට මෙන්න මේ කොටස තියෙන්නේ. මොකද එයා මෝටරයක් ඒකාකාරීව දුවනකොට රත් වීම අඩු කරගන්න තමයි මේක තියෙන්නේ. ඉතින් මේකට කියන්නේ බොක්ස් එක ටර්මිනල් බොක්ස් එක කියලා කියනවා. ඊට පස්සේ මෙන්න මෙතන උඩ ගහලා එනවා මේ මෝටරේ හෝස් පවර් කීයද RPM එක කීයද මේක 230ද නැත්නම් මේක 3 ෆේස් මෝටරයක්ද කියලා සියලුම විස්තර ටික මේකේ උඩ සඳහන් වෙනවා. ඊට පස්සේ මේ පැත්තට ගත්තට පස්සේ කොයිල් එක මම කොයිල් සම්බන්ධව වෙනම වීඩියෝ එකකින් කතා කරන්නම්. මොකද නැත්තම් මේක දිග වැඩි වෙන නිසා. ඔයා මෝටරයක් තෝරගන්නකොට හොඳම මෝටරයක් විදියට මම අනුගමනය කරන්නේ සිංගල් වෝටර් පම්ප් එක. මොකද සමහර වෝටර් පම්ප් තියෙනවා මේ පැත්තෙන් එනවා ඕලෝඩ් එකක්. මේ පැත්තෙන් ඕලෝඩ් එකක් එනවා. ඊට පස්සේ සමහර ඒවා වෙනවා සමහර පම්ප් වල තියෙනවා නිතරම කැපැසිටර්ස් වල ප්‍රශ්න එනවා. ඊට පස්සේ සමහර මෝටර්ස් වල තියෙනවා ඕලෝඩ් වල ප්‍රශ්න එනවා නිතරම. ඉතින් ඒක නිසා ඒක රිපෙයාර් කරන්න එනවා අනිවාර්යෙන්ම. ඒක වාට කරගන්න පුළුවන් නම් ගෙදරදී ප්‍රශ්නයක් නැහැ. නැත්තම් ඒ මෝටර වල රිපෙයාර් කරන්න එනවා. ඉතින් හොඳම මෝටර විදියට මම දකින්නේ සිංගල් වෝටර් පම්ප් එක. මොකද ඒකේ කිසිම ප්‍රශ්නයක් නැතුව සාමාන්‍යයෙන් අවුරුදු 5ක් 10ක් එක දිගට දුවන්න පුළුවන් මෝටරේ. හැබැයි හොඳට ආවරණය කරලා තියාගන්න ඕනේ දෙමින් නැති වෙන්න. ඒ ටික කරොත් මෝටරේ කිසිම ප්‍රශ්නයක් නැතුව හොඳට දුවන්න පුළුවන්. ඉන්පිලර් එකකින් වැලි ඇදින්න නැති වෙන්න, ෆුට් පැල් එකකින් වැලි ඇදින්න නැති වෙන්න, ඉන්පිලර් එක කැපෙන්නේ නැති වෙන්න තියාගත්තා නම් මෝටරේ හොඳට දුවන්න පුළුවන් කිසි ප්‍රශ්නයක් නැතුව. රයිට්. අපි මෝටර් වයින්ඩින් එක ගැන ගත්තා පස්සේ මේකේ තියෙන්නේ රනිම තමයි අන්තිමට ගහන්නේ. අන්තිම පැත්තට ස්ටාර්ටින්ම එන්නේ මුල. මේ කොටස තමයි පොතන්නේ.
ඉතින් ඕක ඔයාට තේරුම් ගන්න නැතුව ඉතින් සමහර විට ඔහොම කිව්වට මේකේ ෆෝල් කියලා තියෙනවා. මේකේ ෆෝල් දෙකක්. මේ පැත්තට සෙට් දෙකක් බහිනවා. මේ පැත්තට සෙට් දෙකයි. මේ පැත්තට සෙට් දෙකයි. ඒ දෙක විතරයි තියෙන්නේ. මේ පැත්තට සෙට් දෙකයි මේ පැත්තට සෙට් දෙකයි. ඒක තමයි ස්ටාර්ටින් කර්ව් එක. ඊට පස්සේ මේකෙම තියෙනවා මේ පැත්තට සෙට් 4යි. මේව හරවල බලනකොට ඕගොල්ලන්ට පේනවත් ඇති කියලා හිතනවා මම සමහර විට මේ පැත්තට සෙට් මේ පැත්තට සෙට් 4යි මේ පැත්තට සෙට් 4යි. ඒක තමයි රනින් එක. ස්ටාර්ටින් එකේ වැඩි ජවයක් මෙයා අරන් දිනවා. මේකේ මේ පැත්තට ෆෝල් දෙකයි මේ පැත්තට ෆෝල් දෙකයි ඇවිල්ලා තියෙන්නේ. ඊට පස්සේ රනිමේ මේ පැත්තට ෆෝල් දෙකයි මේ පැත්තට ෆෝල් දෙකයි ඇවිල්ලා තියෙන්නේ. මොකද ස්ටාර්ටින් එකෙන් වැඩි ජවයක් අරන් දිනවා මෙයා මෝටරේ කරකවා ගන්න. ඊට පස්සේ අරන් දීපු ජවය ඊට පස්සේ රනින් එකෙන් කරන්නේ මේ මෝටරේ ඒකාකාරීව දුවවන එකක් තමයි මේකෙන් කරවන්නේ රනින් එකේ. ස්ටාර්ටින් එකෙන් නිතරම ජවය වැඩි. මේකේ දුවන්න මෝටරේ ඒකාකාරීව දුවන්න විදිහට රනිමින් හදලා තියෙන්නේ. ඉතින් මේ කොයිල් එක කොමන් එක ඇතුළෙන්ම හදලා ලයින් 3කට විතරයි අරන් තින්නේ. මේ පේනෝ කළු කොළ රතු කියන වෑර් 3කින් තමයි මේක එළියට අරන් ඇවිල්ලා තියෙන්නේ. ඒ කියන්නේ මෙතන කොමන් එක මේගොල්ලෝ සම්බන්ධ කරලා අරගෙන තිනවා වෙනමම. ඒක නිසා වෑර් 3කින් විතරක් එළියට ඇවිල්ලා තිනවා. ඕක රිවයින් කරා නම් මෝටරයක් සමහරව මේමත් ගන්නවා. නැත්තම් මේකේ වෑර් 4ම මෙතනින් එළියට අරගන්නවා. එළියට අරගෙන එතනින් තමයි ඒගොල්ලෝ අග්‍ර ටික මාරු කරලා අග්‍ර ටික කොමන් එක හදන ඒව කරලා මෝටරේට සම්බන්ධ කරන්නේ. ඉතින් සමහර මෝටර්ස් වල තියෙනවා මේ පැත්තට වෙන්න මේක හදිසියෙවත් මෝටරේ ඒකාකාරීව දුවන මෝටරයක් මේක මොන හෝ විදියකින් මෝටරේ රත් වුණොත් මෝටරේ කොයිල් එකට ඩැමේජ් එකක් වෙන්නේ නැති වෙන්න මෝටරේ ඕෆ් කරගන්න කට් ඕෆ් කරගන්න යන ෆියුස් එකක් වගේ කොටසක් තියෙනවා. ඒක රස්නෙට ඔරොත්තු දෙන. ඒ කියන්නේ ඒ එක රස්නේ කොටසක් තියෙනවා. ඒ උෂ්ණත්වයට එනකොට එතනින් එයා ෆියුස් එකක් විදිහට එයා ඕෆ් කරගන්නවා. ඊට පස්සේ අපිට ඒක අයින් කරලා රීප්ලේස් කරන්න ඕන. රීප්ලේස් කරලා අපිට ඒකට වෙන එකක් දාන්නට පස්සේ දුවන්න පුළුවන්. නැත්නම් මේ දෙක ෂෝට් කරලා පස්සේ දුවන්න පුළුවන්. මං අනුගමනය කරන්න ෂෝට් නොකර ඒකට රීප්ලේස් කරන්න නැවත ඒ ෆියුස් එක වගේ කොටස. ඒක තියෙන්නේ මෝටරේ මේ වයින්ඩින් එකේ තියෙන ප්‍රශ්නේ වැඩි වුණොත් එයා ඉතින් යන්න තමයි මේකේ වයින්ඩින් වල සේෆ්ටියට තමයි ඒක තියෙන්නේ. ඉතින් මං හිතනවාට මේ කියපු ටික හොඳින් තේරුම් යන්නේ නැති කියලා. ඉතින් අපි එහෙනම් ඊළඟ වීඩියෝ එකෙන් බලමු කොහොමද මේ මෝටරයක් රීවයින්ඩ් කරන්න කියලා නිවැරදි ආකාරයට. මම ඕගොල්ලන්ට මෙහිම නැතුව තේරෙන විදිහට තේරෙන සිංහලෙන් කියලා දෙන්න තමයි හදන්නේ ඊළඟ වීඩියෝ එකේ. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකකින් හමු වෙන්න. අපි මතක ඇතුව subscribe කරන්න, bell button එකත් push කරන්න අමතක කරන්න එපා. එහෙනම් අපි අදට ගිහින් එන්න.